අද නේ අර හුළඟත් හොඳයි, මේ ක්ලයිමේට් එකත් හොඳයි, අහසත් ලස්සනයි. පොඩි එකක් තියෙනවනේ. ආ Xiaomi එකක් එනවා. SU7. කුරුම්බා. කුරුම්බා 13යි. ගෙඩියක්. මේ තියෙන්නේ මේ ජම්බු තියෙන්නේ බං. මේ අර අපි ලංකාවේම සමහර ගස් යට වැටි වැටි යන ජම්බු හරිද? මේ 1980ක් කියන්නේ රුපියල් 900ක් විතර මේ ගෙඩි පහයි. ගෙඩි පහයි. මං මේවට ආසයි, මේවා කන්න ආසයි. අමුතුම රහක් තියෙන ඒ වගේ සුපිරි. අර වෙලාව කීයද? හොම් 7යි කාලයි වෙලා. මට මෑ කරල් ටිකක් තියෙනවා. කැරට්. බණ්ඩක් එහෙම යනවා සරබර ගාලා නේ. මෙතන මේ බටු වර්ග හතරක් තියෙනවා මේ. මේක මේ තද දම් පාට, දම් පාට, කොළ පාට. මොකක්වත් මෙතන ඔක්කොම කොළ ජාති තියෙන්නේ පේනවනේ මේ මෙතන මේ දුම දාගෙන තියෙන්නේ. කංකුං. මම ඔතනින් දන්නේ කියලා තියෙන්නේ කංකුං විතරයි. කංකුං මෙන්න වට්ටක්ක දළු තියෙනවා. වට්ටක්ක දළු තියෙනවා. කංකුං තියෙනවා. ඒ දෙක දන්නවා. අනිත් ඒවා දන්නේ නෑ. ඔන්න තියෙනවා මාළු, මාළු ඉන්න හරි. මාළු, මාළු, මාළු. අම්මට මේ මොනන්ද බං මේ? මේ හරි ලස්සන මාළු. මේ එන ලස්සන මාළු මේ මෙවුනුත් ඉන්නවනේ බං මේ. ඈ අම්මෝ. ගෙම්බෝ පස් දෙනෙක් ඉන්නවා කෙලින්ම දඩ සයිස් ඈ. අර කුකුල් පැටියෙක් වගේ අර. මුහුදු මාළුත් තියෙනවා හැබැයි. අම්මා කරෝල සෙක්ෂන් එක, කරෝල, කරෝල. හාල් මැස්සෝ තියෙනවා. මොනවද බං ඒ? මේ මිනිස්සු හොඳයිද? එකක් අරගෙන බලමු. මොනවට හරි ඔය දාලා කන්න හරි මේ ගන්න තමයි වෙන්නේ නේ. මේක තියෙන එක හොඳයි මේ. ආය නැත්තම් වෙන එකකට දාන්න දෙයක්වත් නෑ. මිනිස්සෙක් ගත්තා. වේලපු බිම්මල්. මේ නයි බිම්මල්ද? මේ තියෙන්නේ වේලපු බිම්මල් ජාතියක්. නෑ අම්මට වේලපු ඌරු මස්. මේ නම් මේ අර මේ දුමේ වේලපුවා නේ. නෑ මේ? දුමේ වේලපු ඌරු මස් නේ. ඔව්. මොනවද කළු කළු හීන ටී? කළු හීන ටී. මේ රතු නිවුඩුයි නෑ රතු කැකුළුයි නාඩුයිද? දන්න කෙනෙක් ඉන්නවා නම් කියලා මොනවද බං මේ කියලා. ඔය කළු පාට තියෙන හාල් එක. කළු හාල්. නෑ ඊට පස්සේ බේකරි අයිටම්ස් තියෙනවා මේ පැත්තේ. Bakery, bakery, bakery. මේවා තමයි අපි ගෙනියන පාන්. ඒක ගමු. ඇඟටත් හොඳයි රතු පාටයි. මේ හරිය තියෙන්නේ කිරි. කිරි ආශ්‍රිත නිෂ්පාදන. මේ තියෙන්නේ මේක තමයි මං ෆේවරිට් යෝගට් එක. ක්ලාසික් හිස්. හරි. ගත්තා. මේ ආත්මේ හමු බියර් නම් තියෙනවා 1 2 3 4 5 6 7 8 9 20ක් විතර තියෙනවා මෙතනම වර්ග. මේ උඩ ඒවා නැතුව. 来这样吗？有有。哦。会员有吗？嗯？会员。啊，会员没有没有没有没有没有没有。可以吗？可以了，可以了。ඔව්. ආ හරි කැපිලා කැපිලා 48යි. තාත්තල් ඉතින් හොඳ. ඔව් ඔව්谢谢。